අද අපි බලමු ධ්වනිය නිපදවීම හා ප්‍රචාරණය කියන මාතෘකාව. ධ්වනිය නිපදවීම හා ප්‍රචාරණය. මෙන්න මේ ධ්වනිය නිපදවීම හා ප්‍රචාරණය ගැන ඉගෙන ගන්නකොට අපිට වැදගත් වෙන දෙයක් තමයි ධ්වනියේ ලාක්ෂණික කියන එක. ධ්වනියේ ලාක්ෂණික කියන එක ඉතාම වැදගත් වෙනවා. ඒක නිසා අපි ඉස්සෙල්ලම ධ්වනියේ ලාක්ෂණික පිළිබඳව පොඩි අදහසක් ඇති කරගනිමු. ධ්වනියේ ලාක්ෂණික ගුණ ගත්තාම මේකේ පළවෙනි එක තමයි තාරතාවය. තාරතාවය කියලා කියන්නේ කිසියම් සංගීත භාණ්ඩයක්. ඒ කියන්නේ අපි කිසියම් සංගීත භාණ්ඩයක් සලකනවා. උදාහරණයක් গিitar එකක්. ඒ গিitar එකේ විවිධ ස්වර නාද කරොත් අපිට ඒ ස්වර එකිනෙකට පැහැදිලිව වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ විවිධ ස්වර නාද කරාම එකිනෙකට වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේ ස්වර වෙනස් වෙන්නේ කොහොමද? මේ ස්වර වෙනස් වෙන්නේ සංඛ්‍යාතය හේතුවෙන්. සංඛ්‍යාතය අඩු නම් තාරතාවය අඩුයි. සංඛ්‍යාතය වැඩි නම් තාරතාවය වැඩි. තාරතාවය මත රඳා පවතින්නේ සංඛ්‍යාතය මත තමයි. සංඛ්‍යාතය මත. නැත්නම් මේක අපිට සංඛ්‍යාතය හර්ට්ස් වලින් තමයි සංඛ්‍යාතය මනින්නේ. HZ. එතකොට ඊළඟට අපි බලමු දෙවෙනි එක තමයි විපුලතාවය. විපුලතාවය කියලා කියන්නේ අපිට කිසියම් ශබ්දයක් ගත්තොත් ඒ ශබ්දයේ තියෙන සැර කොච්චරද කියන එක. ඒ කියන්නේ සැර කොච්චරද? ඒ කියන්නේ ප්‍රබල ශබ්දයක් දැනෙන්නේ නැත්නම් මේක දුර්වල ශබ්දයක්ද කියන එක. අපි හිතුවොත් গিitar එකක උනත් එකම ස්වරය කුඩා පෙළීමකින් ඇති වුණොත් කුඩා ශබ්දයක් එන්නේ. විශාල පෙළීමක් ඇති කරොත් විශාල ශබ්දයක් එනවා. ඒ කියන්නේ මේක වෙන්නේ විස්තරය අනුව. එහෙනම් ධ්වනි තරංගයක ශක්තිය, ගැබ්බලා තියෙන ශක්තිය එහි විස්තරයේ වර්ගයට අනුලෝම ලෙස සමානුපාතිකයි. කියන්නේ විස්තරයේ වර්ගයට අනුලෝම ලෙස සමානුපාතික වෙනවා. එහෙනම් මේ විපුලතාවය කියන රැඳිලා තියෙන්නේ ධ්වනි තරංගයේ විස්තරය මත. විස්තරය මත තමයි විපුලතාවය නැත්නම් හඬේ සැර රඳා පවතින්නේ. අපේ ඊළඟ ලක්ෂණය තමයි තුන්වෙනි එක. ලාක්ෂණික ගුණය තමයි ඊළඟ එක. ධ්වනි ගුණය කියන එක. ධ්වනි ගුණය. මෙන්න මේ ධ්වනි ගුණය කියලා කියන්නේ මොකද්ද? දැන් গিitar එකක් ගන්නවා. ඒකේ ස්වරයක් නාද කරනවා. එම ස්වරයම අපි පියානෝවකින් වාදනය කරනවා. එතකොට එකම ස්වරය. පියානෝවෙන් වාදනය කරන්නත් එකම ස්වරය. গিitar එකෙන් වාදනය කරන්නත් එකම ස්වරය. ඒතර වයලින් එකක් ගන්නවා. වයලින් එකෙනුත් වාදනය කරනවා එකම ස්වරය. එතකොට අපිට මේ ස්වර තුන සංගීත භාණ්ඩ තුනකින් කියන එක අපිට පැහැදිලිවම අඳුර ගන්න පුළුවන්. අන්න ඒ ගුණය තමයි ධ්වනි ගුණය කියන්නේ. මෙන්න මේ ධ්වනි ගුණය රඳා පවතින්නේ මේකේ තියෙන තරංගයේ ආකෘතියේ තියෙන යම් වෙනස්කම් නිසා තමයි මේ ධ්වනි ගුණය කියන ලක්ෂණය ඇති වෙන්නේ. අපි ගත්තොත් සරසුලක තියෙන තරංගය ගත්තොත් මෙන්න මේ වගේ සයිනාකාර හොඳ වක්‍රයක් තමයි තියෙන්නේ. සයිනාකාර තරංග රටාවක් ආකෘතියක් තියෙන්නේ. ඒ වුණාට අපි මේ වගේම සංගීත භාණ්ඩයක දැන් අපි හිතමු මේ 256 කියන සංඛ්‍යාතය කියලා. එතකොට මේ සංඛ්‍යාතයම සංගීත භාණ්ඩයකින් ලබා ගත්තොත් ඒ සංගීත භාණ්ඩය අනුව මෙන්න මෙහෙම වක්‍රය වෙනස් වෙනවා. වක්‍රය පොඩ්ඩක්
මෙන්න මේ ආකාරයට මෙම තරංග රටාවේ ආකෘතිය තරංග ආකෘතිය පොඩ වෙනසක් තියෙනවා මේකට වඩා. එහෙනම් මේකෙදී ඇවිල්ලා තියෙන්නේ මේකට කියන සුද්ධ තරංග ආකෘතියක් කියලා. මෙන්න මේ වගේ සුද්ධ තරංග ආකෘති කිහිපයක සංයෝජනයකින් තමයි මෙන්න මේ හැදිලා තියෙන්නේ කිසියම් සංගීත භාණ්ඩයක ස්වර රටාව. එතකොට ආකෘතිය තරංග ආකෘතිය එකිනෙකට වෙනස්. මෙන්න මේක නිසා අපිට එක සංගීත භාණ්ඩයේ එකම ස්වරය වාදනය කරත් මේ විවිධ සංගීත භාණ්ඩ වලින් නිකුත් වන ශබ්දය කියලා අඳුර ගන්න පුළුවන් වෙනවා. අපි ඊළඟට බලමු ධ්වනි තීව්‍රතාවය කියන්නේ මොකක්ද කියලා. ධ්වනි තීව්‍රතාවය කියන්නේ මොකක්ද කියලා. අපි හිතමු අපේ ජනේලයක් තියෙනවා වර්ග මීටරයක ප්‍රමාණයක. වර්ග මීටරයක ප්‍රමාණයේ ජනේලයක් තියෙනවා. මෙන්න මේ ජනේලය මගින් ජනේලය තුලින් තප්පර එකක කාලයක් තුල වර්ග මීටර 1යි මේකේ වර්ගඵලය තප්පර එකක කාලයක් තුලදී ගලා යන මේක තුලින් ගලා යන දැන් අපි හිතමු එළිය ශබ්දයක් තියෙනවා නම් ගේ ඇතුළට ශබ්දය ධ්වනි තරංග ගලාගෙන එනවා. මෙන්න මේ ධ්වනි තරංග වල ශක්තිය තමයි වර්ග මීටර 1යි තප්පර එකක කාලයක් තුලදී ගෙදර ඇතුළට එන ධ්වනි තරංගවල ශක්ති ප්‍රමාණය. අන්න ශක්ති ප්‍රමාණය තමයි ධ්වනි තීව්‍රතාවය කියන්නේ. එහෙනම් මේක වෙන විදිහකට කියනවා නම් ඒකක වර්ගඵලයක් තුලින් ඒකක කාලයක් තුල යම්කිසි ශ්‍රේෂ්ඨ ඵලයක් කරහා, ඒ කියන්නේ ඒකක ඒ වර්ගඵලයට පුෂ්ඨයක් කරහා යම්කිසි පුෂ්ඨයක් කරහා ගමන් කරන ධ්වනි ශක්ති ප්‍රමාණය තමයි ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ. අයිමත් මම කියන්න කිසියම් ඒකක වර්ගඵලයක් කරහා ඒකක කාලයක් තුල යම් කිසි පුෂ්ඨයකට අභිලම්බ ලෙස ගමන් කරන ධ්වනි ශක්ති ප්‍රමාණයට කියනවා මොකද්ද? ධ්වනි තීව්‍රතාවය කියලා. එහෙනම් ධ්වනි තීව්‍රතාවය I කියලා ගමු අපි. I අපිට තප්පරයක් තුල ගමන් ගන්න. තප්පරයක් තුල ඒ කියන්නේ ශක්තිය අපි E කියලා ගමු. E තප්පරයක් තුල යන ශක්තිය. ඒ කියන්නේ ඒක කාලයක් තුල යන ශක්තිය තමයි අපිට ගන්න පුළුවන් P කියලා. P කියන්නේ ශ්‍රමතාවය. ශ්‍රමතාවය සමානයි E යට T. ශ්‍රමතාවය සමානයි E යට T. එතකොට මේ එන්නේ ශ්‍රමතාවය. එතකොට ශ්‍රමතාවය ගත්තට පස්සේ වර්ග මීටරයක් තුලින් යන ශ්‍රමතාවය තමයි තීව්‍රතාවය වෙන්නේ. ධ්වනි තීව්‍රතාවය I සමාන වෙනවා මෙතන P තප්පර එකක් තුල යන ධ්වනි ශක්තියට කියනවා P. P කියන්නේ ශ්‍රමතාවය P යට වර්ගඵලය A වර්ග. ඊළඟට අපි බලමු මෙන්න මේ ධ්වනි තීව්‍රතාවයේ ඒකක මොනවද කියන එක. ධ්වනි තීව්‍රතාවයේ ඒකක. මේ ශ්‍රමතාවයේ ඒකක තමයි වොට් කියන එක. වොට්. ශ්‍රමතාවයේ ඒකක වොට්. එතකොට වර්ගඵලයේ ඒකක වර්ග මීටර. එහෙනම් I වල ඒකක සමාන වෙනවා වොට් වර්ග මීටරයට. වර්ග මීටරයට වොට් තමයි මේකේ ඒකකය වෙන්නේ. අපි ඊළඟට බලමු මෙන්න මේ ලක්ෂීය ප්‍රභවයක් තියෙන මෙතන. ලක්ෂීය ප්‍රභවයක්. ඒකේ ධ්වනි තීව්‍රතාවය P. එතකොට ලක්ෂීය ප්‍රභවයක් තියෙනවා. මේකෙන් නිකුත් කරන ධ්වනි තරංග මොකද වෙන්නේ? මේක
වටා පැතිරෙනවා. එහෙනම් ගෝලාකාර අවකාශයක් තුළ පැතිරෙනවා. මේක ඉඳලා ආර්ධුවකින් තියෙන අරයක් තියෙන ගෝලයක් සැලකුවොත් මෙන්න මේ වගේ ගෝලයක තමයි පැතිරෙන්නේ. එතකොට මෙන්න මේ ගෝලයේ අපිට මේ ගෝලයේ පෘෂ්ඨයේ ප්‍රමාණය බලා ගන්න පුළුවන්. මේ ගෝලයේ පෘෂ්ඨ ප්‍රමාණය බලා ගන්න පුළුවන්. එතකොට A සමාන වෙනවා 4යි 5r වර්ග වලට. එතකොට මෙන්න මෙතනින් නික්මෙන තප්පරයක් තුල නික්මෙන ධනි තරංගවල ශක්තිය P. ඒ කියන්නේ ක්ෂමතාවය P කියලා කියන්නේ තප්පරයක් තුල නිකුත් වෙන ධනි තරංගවල ශක්තිය P. එහෙනම් මෙතනින් මෙන්න මේ පෘෂ්ඨය හරහා මෙතන මේ මම වෙන පාට එකකින් ගන්න. දැන් මේ පෘෂ්ඨය සැලකුවොත් මේ ගෝලය හරහා යනවා මේ P කියන ප්‍රමාණයම P කියන තප්පර එකක් තුලදී P කියන ශක්ති ප්‍රමාණය මේ පෘෂ්ඨය හරහා එළියට යනවා. ඒ වගේම මේ පෘෂ්ඨය හරහාත් එළියට යනවා. මේන් එළියේ පෘෂ්ඨයක් තිබුණොත් ඒ පෘෂ්ඨය හරහාත් එම ශක්ති ප්‍රමාණයම යනවා තප්පර එක කාලයක් තුලදී. එහෙනම් අපි ගත්තොත් මෙන්න මේ R කියන අරය තියෙන ගෝලය සැලකුවොත් එම අපිට ගන්න පුළුවන් ධ්වනි තීව්‍රතාවය I සමාන වෙනවා මොකේද P යට ක්ෂමතාවය තප්පර එකක් තුල ශක්තිය ක්ෂමතාවය යට 4යි 5r වර්ග. එතකොට මෙතන මෙන්න මේ P කියන එක මේ ධ්වනි ප්‍රභවයට නිශ්චිත අගයක්. එතකොට 4 කියන එක ඕනම ධ්වනි ප්‍රභවයක්. ඒ කියන්නේ 4යි 5 කියන එක නියතයක්. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ I කියන එක ප්‍රතිලෝම සමානුපාතික වෙනවා R වල වර්ගයට. නැත්තම් I අනුලෝම සමානුපාතිකයි 1ට R වර්ගය. ඒ කියන්නේ I අනුලෝම සමානුපාතිකයි ප්‍රතිලෝම සමානුපාතිකයි R වල වර්ගයට. දුරේ වර්ගයට. ඒ කියන්නේ ලක්ෂී ප්‍රභවයේ සිටලා තියෙන දුරේ වර්ගයට ප්‍රතිලෝම සමානුපාතිකයි ධ්වනි තීව්‍රතාවය. ඔන්න ඔය සම්බන්ධය අපිට ලබා ගන්න පුළුවන් මේකෙන්. ඒක ඉතාම වැදගත් වෙනවා මේ ඊළඟ කොටස අවබෝධ කර ගැනීම සඳහා. අපි ඊළඟට බලමු ධ්වනි තීව්‍රතා මට්ටම කියන්නේ මොකක්ද කියලා. මේ ධ්වනි තීව්‍රතා මට්ටම ඉගෙන ගන්න කලින් අපිට වැදගත් වෙන පොඩි දැනුමක් ලබා ගන්න තියෙනවා. මොකද්ද මේ? අපිට අපේ මිනිසාගේ කනට ඇහෙන සංඛ්‍යාත පරාසයක් තියෙනවා. මෙන්න මේකට කියනවා මිනිසාගේ ශ්‍රව්‍ය පරාසය කියලා. මිනිසාගේ ශ්‍රව්‍ය පරාසය. මෙන්න මේක හර්ට්ස් 20 ඉඳන් හර්ට්ස් 20000 වෙනකන් ශබ්ද තමයි මිනිසාට ශ්‍රවණය කරන්න පුළුවන්. හර්ට්ස් 20 ඉඳගෙන හර්ට්ස් 20000 වෙනකන් තමයි මිනිසාට ශ්‍රවණය කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා අඩු ශබ්දات අපිට හර්ට්ස් 20ට වඩා අඩු සංඛ්‍යාත සහිත ශබ්ද අපිට ශ්‍රවණය කරන්න බෑ. 20000ට වැඩි ශබ්ද ශ්‍රවණය කරන්න බෑ. ඒ වුණාට ඇතම් සතුන්ට පුළුවන් වවුල වගේ සතෙක් ගත්තොත් අන්‍ය සතාට පුළුවන් මීට වඩා වැඩි සංඛ්‍යාතයක් සහිත ශබ්ද ශ්‍රවණය කිරීමට හැකියාව තියෙනවා. ඇතම් සතුන්ට පුළුවන් මීට වඩා අඩු සංඛ්‍යාතය සහිත හඬවල් ශ්‍රවණය කරන්න පුළුවන්. නමුත් මිනිසාට පුළුවන් මෙන්න මේ ප්‍රමාණය තමයි. තව කාරණයක් තමයි මෙන්න මේ මිනිසාට ශ්‍රවණය කරන්න පුළුවන් පරාසය තුල. මෙන්න මේ පරාසය තුල උනත් ඊටාම කුඩා ශබ්ද එහෙනම් ධ්වනි තීව්‍රතාවය අඩු නම් ඒක ශ්‍රවණය කරන්න බෑ මිනිහට. ඒ වගේම අපි බලමු මෙන්න මේ මොකක්ද මේ ධ්වනි තීව්‍රතාව අවශ්‍ය අවම ධ්වනි තීව්‍රතාවය මොකක්ද කියලා. ඒක තමයි 1 වැඩි කිරීම 10^12යි වොට් වර්ග මීටරයට
වොට් වර්ග මීටරයට තමයි මෙන්න මේ ප්‍රමාණය. එක වැඩි කිරීම 10 ඍණ 12යි වොට් වර්ග මීටරයට වොට් වුණොත් අන්නේ ධ්වනි තීව්‍රතා මට්ටම තියෙනවා නම් අපිට කිසියම් සද්දයක් ශ්‍රවණය කිරීමේ හැකියාව තියෙනවා. මිනිසාට මෙන්න මේ ශ්‍රව්‍ය පරාසය තුළ අවම ශ්‍රව්‍ය පරාසය තුළ යම්කිසි ශබ්දයක් ශ්‍රවණය කිරීමේදී තිබිය යුතු අවම ධ්වනි තීව්‍රතා මට්ටම තමයි මේක. මේකට කියනවා අපි ශ්‍රව්‍යතා දේහලිය කියලා. දේහලිය. ශ්‍රව්‍යතා දේහලිය කියලා කියනවා. ඒ වගේම තමයි අපිට ශ්‍රවණය කරන්න පුළුවන් උපරිම ධ්වනි තීව්‍රතාවයක් තියෙනවා. ඒ කියන්නේ අපිට විශාල ශබ්ද තියෙන තැන් වලට ගියොත් අපේ කන් වලට හානි වෙනවා. කනට හානි වෙනවා. එතකොට අපිට ශ්‍රවණය කරන්න පුළුවන් උපරිම ධ්වනි තීව්‍රතාවයක් තියෙනවා. ධ්වනි තීව්‍රතාවයක් තියෙනවා. මෙන්න මේක තමයි මොකද්ද? 1 වර්ග මීටරයට වොට්. 1 වර්ග මීටරයට වොට්. මීට වැඩි ශබ්ද වලට අහුම්කම් දුන්නොත් අපේ කනට හානි වෙනවා. ඒකට කියනවා වේදනා දේහලිය කියලා. වේදනා දේහලිය. මෙන්න මේ ශ්‍රව්‍යතා දේහලියයි වේදනා දේහලියයි අතර ධ්වනි තීව්‍රතාව විතරයි අපිට අහන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු මොකද්ද මේ ධ්වනි තීව්‍රතා මට්ටම කියලා කියන්නේ කියලා. එතකොට ධ්වනි තීව්‍රතා මට්ටම කියන්නේ අපේ මිනිස් කන ගත්තොතින් මිනිස් කන ශබ්දය අඳුරගන්නේ ධ්වනි තීව්‍රතාවය අඳුරගන්නේ තීව්‍රතාවය වැඩි වුණා කියලා අඳුරගන්නේ ලඝු ගණක පරිමාණයකට අනුව. මේක මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ. අපි හිතුව කිසියම් ශබ්දයක තීව්‍රතාවයක් තියෙනවා. තීව්‍රතා මට්ටමක් තියෙනවා. ඒ කියන්නේ අපිට කිසියම් ශබ්දයක් ඇහෙනවා. ඒකේ කිසියම් ශබ්දේ ප්‍රමාණයක් අපේ හිතට දැනෙනවා. එතකොට අන්නේ ශබ්දේ ප්‍රමාණය 1යි කියලා ගත්තොත් මෙන්න මේ ශබ්දේ ප්‍රමාණය 2 වෙන්න මෙන්න මෙතෙන්දි තියුච්ච ධ්වනි තීව්‍රතාවය තියෙනවනේ. ඒ ධ්වනි තීව්‍රතාවයේ වගේ 100 ගුණයක්වත් වෙන්න ඕන. මෙන්න මේක දෙගුණ වෙන්න නම්. ඒ කියන්නේ ආසන්න විදිහට 100 ගුණයක් වුණොත් තමයි අපේ කන තේරුම් ගන්නේ ඒ ශබ්දයේ ප්‍රමාණය දෙගුණයක් කියලා. කිසියම් ශබ්දයක් තිබුණා. ඒ ශබ්දයේ ප්‍රමාණය දෙගුණයක් කියලා අපේ කන තේරුම් ගන්නේ ඒකේ ධ්වනි තීව්‍රතාවය 100 ගුණයක් කරාම. මෙතන ගමු අපි ධ්වනි තීව්‍රතාවය. කිසියම් ගණනක් තියෙනවා. x කියන ගණනක් තියෙනවා. ඒතකොට 100යි x උනාට පස්සේ තමයි කන තේරුම් ගන්නේ මෙන්න ධ්වනි තීව්‍රතාව මට්ටම දෙගුණ වුණා. ශබ්දයේ තරම දෙගුණ වුණා කියලා තේරුම් ගන්න. එහෙනම් අපිට අන්න ඒක මේ විදිහට සලකා බලන්න පුළුවන්. අපි හිතමු කිසියම් ස්ථානයක ධ්වනි තීව්‍රතාවය i. ධ්වනි තීව්‍රතාවය i. ඊළඟට සම්මත ධ්වනි තීව්‍රතාවය i නෝට් කියලා හිතමු. i නෝට් කියලා හිතනවා. කිසියම් ස්ථානයක ධ්වනි තීව්‍රතාවය i සම්මත ධ්වනි තීව්‍රතාවය i නෝට්. එතකොට මෙන්න මෙහෙම ගත්තොත් මෙන්න මේ ධ්වනි තීව්‍රතා මට්ටම බීටා ධ්වනි තීව්‍රතාවය මට්ටම කියලා කියනවා බීටා සමාන වෙනවා log 10 පාදයට i යට i නෝට් වලට සමාන වෙනවා. i යට i නෝට් වලට 10 පාද. ඔන්න ඕක තමයි මේ ධ්වනි තීව්‍රතා මට්ටම කියලා එක අර්ථ දැක්වීම. ධ්වනි තීව්‍රතා මට්ටමේ අර්ථ දැක්වීම තමයි මේ තියෙන්නේ.
මෙන්න මේ ධ්වනි තීව්‍රතාවය බීටා මනින ඒකකය තමයි බීටාහි ඒකකය තමයි බෙල් කැපිටල් B අකුර. මෙන්න මේ බීටා ඒකකය බෙල් උනාට බෙල් එකක් කියලා කියන්නේ සාමාන්‍ය විශාල ඒකකයක්. හරියට නිකන් දැන් දිග මනින්න ගන්න මීටර කිලෝමීටර වගේ. අන්න ඒක නිසා බෙල් එක 10කට 10න් පංගුවක් තමයි ඩෙසිබල් එකක් කියලා කියන්නේ. එතකොට බෙල් එකක් සමානයි 1 බෙල් සමාන වෙනවා මොකද ඩෙසිබල් 10කට. අන්න එතකොට අපි ගොඩක් දුරට වනින්නේ ඩෙසිබල් වලින් තමයි මැනීම සිදු කරන්නේ. අපි කියනකොට පාවිච්චි කරනකොට බොහෝ දුර ශබ්දයේ ධ්වනි තීව්‍රතාව මට්ටම කියන්නේ ඩෙසිබල් ගණනකින් තමයි. අපි ඊළඟට බලමු මෙන්න මේ ඩෙසිබල් කිව්වට අපි දන්නේ නැහැ. ඩෙසිබල් කිව්වම කොච්චර ප්‍රමාණයක්ද? ඩෙසිබල් 10 කියන්නේ කොච්චර ශබ්ද ප්‍රමාණයක්ද? ඒක ගැන අවබෝධයක් නැහැ. මෙන්න මේක ගැන අවබෝධයක් ගන්න අපි පොඩි උදාහරණ ටිකක් බලමු. ශාකපත්‍ර සැලවීමකදී ඒක තියෙන ධ්වනි තීව්‍රතා මට්ටම තමයි අන්නේ ශබ්දයේ තියෙන ධ්වනි තීව්‍රතා මට්ටම 20යි ඩෙසිබල් විතර වෙනවා. ඒ වගේම පුස්තකාලයක් ඇතුළේ තියෙන පරිසරයේ පුස්තකාලයක් නිහඬයි. අන්නේ පරිසරය තුළ ධ්වනි තීව්‍රතා මට්ටම 40යි ඩෙසිබල් වෙනවා. ඒ ආසන්න අගයක් ඩෙසිබල් 40ක් විතර. සාමාන්‍ය කතා බහක් ගත්තොත් අන්නේ සාමාන්‍ය විදියට කතා බහ කරනකොට ධ්වනි තීව්‍රතා මට්ටම 60යි ඩෙසිබල් පමණ වෙනවා. ඒ වගේම මාර්ගයක ඒ කියන්නේ වාහන ගමන් කරන මාර්ගයක් ගත්තොත් ඒකේ ධ්වනි තීව්‍රතා මට්ටම වෙනවා 70යි ඩෙසිබල් විතර. 70යි ඩෙසිබල්. දැන් අපි හිතුවොත් ජෙට් ඉන්ජිමක ඉඳලා මීටර 50ක් දුරින් ධ්වනි තීව්‍රතාව මට්ටම කීයක් වේද? අන්න එයාගේ 130ක් විතර වෙනවා. 130යි ඩෙසිබල් විතර වෙනවා. මම එතකොට මේ ගමන්ම මේකේ තියෙන මේ ඩෙසිබල් ගාන එන්න නම් ඒකේ තියෙන තීව්‍රතාවයත් කොච්චරද කියලා කියන්න. 10^8යි මෙතන වොට් වර්ග මීටරයට කියන ඒකක වලින් තමයි මෙතන එන්නේ. මෙතන පුස්තකාලේ නම් 10^8ක් වෙන්නේ. 10^8ක්. ඒ වගේම ශාකපත්‍ර සැලවීම 10^10ක් වෙනවා. ඒ වගේම මෙතන සාමාන්‍ය කතා බහකදී 10^6ක් විතර වෙන්නේ. තර රථ වාහන ගමන් කරන මාර්ගයක 10^5ක් විතර. ජෙට් ඉන්ජිමක ඉඳලා මීටර් 50ක් දුරින් 10 වොට් විතර එනවා. අන්න එතකොට අපිට ඒ ආසන්නේ සිටීමේ හැකියාවක් නැහැ. ජෙට් ඉන්ජිනක ඉඳලා මීටර් 50ක් දුරින්වත්. සෙවන ආරක්ෂක යොදාගෙන තමයි අපිට ඉන්න වෙන්නේ. ඒ දුරින් ඉන්නවනම්. අපි ඊළඟට බලමු මෙන්න මේ ධ්වනි තීව්‍රතා මට්ටම ආශ්‍රිත ගණනය කිරීම සිදු කරන්නේ කොහොමද කියලා. අපි හිතමු රැස්වීම භූමියක් තියෙනවා. මෙන්න මේ රැස්වීම භූමියේ ධ්වනි තීව්‍රතාවය එක වැඩි කිරීම 10^5යි. i සමාන වෙනවා එක වැඩි කිරීම 10^5ක් රැස්වීම භූමියක. ඒ වගේම තමයි මෙන්න මේකේ අපිට ගණනය කරන්න ඕන ධ්වනි තීව්‍රතා මට්ටම කොච්චරද කියලා. මේක අපිට දීලා තියෙනවා සම්මත ධ්වනි තීව්‍රතාවයේ සම්මතය දීලා තියෙනවා එක වැඩි කිරීම 10^12යි වොට් වර්ග මීටරයට කියලා දීලා තියෙනවා.
මෙතනත් කොට්ටු වර්ග මීටරයට. දැන් අපි ගණනය කිරීම සිදු කරමු. මේකෙදි බොහෝ දුරට මේ සම්මතයේ විදියට යොදාගන්නේ අපිට මේ සම්මතයේ විදියට මොකක් හරි පාවිච්චි කරන්න කියලා දීලා නැත්නම් පාවිච්චි කරන්න තියෙන ශ්‍රව්‍යතා දේහලිය තමයි මේ දේහලියේ අගය තමයි භාවිතා කරන්නේ සම්මතයේ විදියට. එතකොට බීටා සමාන වෙනවා LG I යට I නෝට් වලට. මෙන්න මෙතන අපිට ආදේශ කරන්න පුළුවන් බීට සමාන වෙනවා I කියන්නේ එක වැඩි කිරීම 10 ඍණ 5යි log එක වැඩි කිරීම 10 ඍණ 5 යට එක වැඩි කිරීම 10 ඍණ 12. එතකොට අපි දන්නවා මෙන්න මේ 10 ඍණ 12 කියන එක උඩට ගෙනාවට පස්සේ මොකද වෙන්නේ? මෙතන එක වැඩි කිරීම අයින් හිතමු. මේකේ 10 ඍණ 5 තියෙනවා. වැඩි කිරීම 10 12 වෙනවා. ධන 12 වෙනවා. එතකොට මේකෙදි දර්ශක නීති වලට අනුව මේකේ එකතු වෙන එක තමයි වෙන්නේ. එතකොට ඍණ 5 ධන 12 කියන්නේ ධන 7 වෙනවා. එතකොට බීටා සමානයි LG එක වැඩි කිරීම 10 7යි. එතකොට අපි බලමු 10 7 කියන සංඛ්‍යාවේ ලඝු ගණකය තමයි 7. බීටා සමානයි 7යි බෙල්. ඒ වගේම බීටා සමානයි වෙනවා. එතකොට 7ක් නම් ඩෙසිබල් වලින් 70ක් වෙනවා. 70යි dB වෙනවා. මෙන්න මෙහෙම අපිට ඉතාම පහසුවෙන් පිළිතුරු ලබා ගන්න පුළුවන්. අපි තවත් ගණනය කිරීමක් බලමු. අපි හිතමු සිසුන් 50ක් ඉන්නකොට ධ්වනි තීව්‍රතාවය I කියලා හිතමු. ධ්වනි තීව්‍රතාවය I. එතකොට I නම් 4 ගුණයක් වුණාට පස්සේ මොකද වෙන්නේ? ධ්වනි තීව්‍රතාවය 4I බවට පත් විය යුතුයි. ඒකට අපි යන්නේ විදිහට ගණනය කිරීම සිදු කරමු. එතකොට බීට සමාන වෙනවා log I යට I නෝට්. එතකොට I යට I නෝට් I නෝට් වලට. එතකොට මෙතනදී I විදියට ගන්න පුළුවන් අපිට 50 දෙනා ඉන්නකොට I මයි තියෙන්නේ. I නෝට් තමයි සම්මතය. අපි ඒක 1 කියලා ගමු. එතකොට බීට සමාන වෙනවා මේ දෙවෙනි අවස්ථාවට ගත්තොත් log 4I යට I නෝට්. එතකොට මොකද වෙන්නේ? මේක දෙවෙනි එක කියලා ගන්න පුළුවන්. අපිට මේ ධ්වනි තීව්‍රතා මට්ටම වැඩිවීම ගණනය කරගන්න පුළුවන්. වැඩිවීම මෙන්න මේ බීටා 1 කියලා ගන්න පුළුවන්, බීටා 2 කියලා ගන්න පුළුවන්. නම් බීටා 2 වලින් 1 අඩු කරා නම් හරි. බීටා 2 අඩු කිරීම බීටා 1. එතකොට මොකද වෙන්නේ? log 4I යට I නෝට් තියෙනවා. මේකෙන් අඩු කරන්න ඕන log I යට I නෝට්. දැන් මෙතන මෙන්න මේ අඩු කරන්නේ කොහොමද කියලා බලමු. එතකොට අපිට ලියන්න පුළුවන් මේක මේ log කියන එක එළියට ගන්න පුළුවන්. log කියන එක එළියට ගත්තට පස්සේ මෙතන ලඝු ගණකය අඩු වෙනවා නම් මොකද වෙන්නේ? මෙන්න මේ I 4I යට I නෝට් කියන එක බෙදන්න ඕන I යට I නෝට් කියන එකේ. එහෙනම් අපිට 4I යට I නෝට්
මේක බෙදෙනවා කියන්නේ භාග සංඛ්‍යාව වැඩි කරන්න පුළුවන් පරස්පරයෙන්. I not මෙතන I එනවා. එතකොට I ට I කැපෙනවා. I not I not කැපෙනවා. එතකොට ඉතුරු වෙන්නේ log 4. log 4 සමානයි මෙන්න මේ ධ්වනි තීව්‍රතා මට්ටම වැඩි වීම. එතකොට 4 ලඝු ගණකය තමයි 4 ලඝු ගණකය අපිට ලඝු ගණක පොතෙන් බලන්න පුළුවන්. 4 ලඝු ගණකය කීයද කියලා. එතකොට 4 ලඝු ගණකය අපිට එනවා 4 ලඝු ගණකය 0.6 විදියට ලැබෙනවා. එතකොට මේ එන්නේ බෙල් වලින් තමයි පිළිතුර එන්නේ. අපිට බෙල් කියන්නේ විශාල ඒකකයක් 6යි ඩෙසිබල් විදියට ගන්න පුළුවන් පිළිතුර. මෙන්න මේ විදිහට තමයි ගණනය කිරීම කරන් තියෙන සරල ගණනය කිරීම කීපයක් තමයි අපි සිදු කරේ. මින් ඉදිරියට අපි බලමු තවත් ගණනය කිරීම සිදු කරන්නේ කොහොමද කියලා.